ආයිබෝවන් අපි අද රස නිවසින් ඔබට ඉදිරිපත් කරන්නේ මාස්මෙලෝ පුඩිමත් සාදාගන්න ආකාරයයි. අපි මුලින්ම බලමු ඒ සඳහා අවශ්‍ය දේවල්. බිත්තර සුදු මද 5ක්, වතුර කෝප්ප භාගයක්, සීනි මේස හැඳි 4ක්, ජෙලටින් තේ හැඳි 1ක්, වැනිලා තේ හැඳක්, පාට 2කින් කලරින්. පළමුවෙන්ම වතුර කෝප්ප භාගය රත් කරගෙන අරන් ජෙලටින් තේ හැඳි 2ට දමා හොඳින් දියදර ගන්න. උණු වතුර කෝප්ප භාගයද ජෙලටින් හොඳට දියරලා තියෙන්නේ. අපි ඉන්පසු බිත්තර සුදු මද ටික අරගෙන හොඳින් බීට් කරනවා. මෙසේ හොඳින් බිත්තර සුදු මද 5 හොඳින් බීට් කරන්න ඕන. ක්‍රීම් වලතුරු හොඳින් බීට් කරන්න. මෙසේ බිත්තර සුදු මද හොඳින් බීට් වෙන අතරේ ජෙලටින් සීනි වරින් වර දමා එයත් හොඳින් බීට් වෙන්න අරින්න. දැන් ජෙලටින් සීනි බිත්තර සුදු මද ක්‍රීම් වලතුරු හොඳින් බීට් කරන්න. දැන් අපි මේට වැනිලා ස්වල්පයක් එකතු කරමු. බිත්තර සුදු මද මිශ්‍රණය හොඳට බීට් කරලා අවසానයි. ඉන්පසු අපි මෙය කොටස් දෙකකට වෙන් කර ගන්නවා. මෙසේ වෙන් කරලා කොටස් දෙක වෙනම කලරින් පාට දෙවර්ගයක් මිශ්‍ර කරගන්න. එකකට රෝස පැහැයක් අනිත් එකට කොළ පැහැයක් යොදන්න. ඉන්පසු වෙනත් භාජනයක් දෙන අපි දැන් සීතලනේ තැබීම සඳහා මේ වෙනත් භාජනයකට මෙසේ
කරගන්න. පළමුවෙන්ම එක කොටසක් සීතකරණයේ සබා සෙට් වූ පසු ඉන්පසු අනිත් කොටස යොදන්න. දැන් අපි කොළ පාට මිශ්‍රණය හොඳින් මිදිලා තියෙන්නේ. අපි ඊට පස්සු මේට නෝමල් මිශ්‍රණයක් දාමු. එකතු කරමු. දැන් ඒ තට්ටුවත් හොඳින් මිදෙන්න සීතකරණයේ. දැන් අපි අන්තිමට ඊළඟ මිශ්‍රණයත් මේකට ප්‍රවේශමෙන් එකතු කරගනිමු. ඊපස්සේ නැවතත් මේ සෙට් වීමට සීතකරණයේ තබමු. මේ තියෙන්නේ අද අපි රස නිවසින් හැදූ මාස්මෙලෝ පුඩිම. අපි මේකට ලේයර් 3ක් දැම්මා. ඔයාලට කැමති නම් මීට වඩා ලේයර් ප්‍රමාණය වැඩි කරගන්නත් පුළුවන්. ඔයගොල්ලත් මේ මාස්මෙලෝ පුඩිම හදලා බලන්න. අපේ රස නිවසින් මීළඟ වීඩියෝ එක ඔයාලට බලන්න පුළුවන්. පොළොස් වලින් රසවත් කෑමක් හදන ආකාරය අපි ඊළඟට ඔයාලට ඉදිරිපත් කරනවා.